අද මගේ channel එකට එකතු වෙන ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. අද යාළුවනේ ප්ලේ කරන්නේ ටුන් ටුන්. අපි බලමු මේකේ මොකද්ද කරන්න තියෙන්නේ කියලා. පිළිම ටිකක් වන්නේ ඉතින්. හරි හරි ඉක්මනට හොයාගමු. ටින් ගාලා හොයාගමු සුද්දා. ගනින් යකෝ, ගනින් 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 දුවපන්. අන්න අර ටුන් ටුන් මතු වුණා. දාලම නෑ දුවනවා. 60ට 60 කියලා දුවනවා, අදාළ නෑ. මෙතනත් තියෙන පිළිම මොකක්ද ගම්? ගනින් යකෝ. ටුන්ටුව ඔය මචන්ලා හිටිය හැටියම තැනින් තැනින් මතු වෙනවා. කියන්න බෑ ඌ මතු වෙන තැන. හැම තැනින්ම ඌ මතු වෙනවා. මෙන්න මේ පොල් වලින් ගැහුවාම මං එක් කරලා පෙන්නන්න. මෙන්න මං දැක්කනේ යාළුවනේ පොල්ලෙන් ගහපු ගමන් ඌ අතුරුදහන් වෙලා යනවා. බලමු අපි ටුන්ටුවට එකවරක්වත් අහු වෙන්නේ නැතුව වැඩේ කරගන්න. ගනින් යකෝ ඔය පිළිමේ ගනින් ගනින්. ආන ටුන්ටුව එනවා හත්ති ලව්වේ දුවපන්. ගනින් ඒ මේ ඉන්න හත්ත ළඟ ඒ ඒ දුවපන්. හරි ටුන්ටුව අතුරුදහන් වුණා. ටුන්ටුවද ඕක ටන්ටුවද කියලා මං හරියටම දන්නේ නෑ. ටුන්ටුව කොහෙන් මතුවුනේ නන්නේ. අම්මට සිරි මෙන්න ඉස්සරහා. හැංගිමු හැංගිමු හැංගිමු. ටුන්ටුවට එන්න බෑ තුල්ලේ ආන්තා. ආයෙ රිංගුවා කියනක මාත් ඇවිල්ලා නෑ. ඉක්මනට ගිහලා මේකත් ගමු. මේක නෑ හිතනද හිතුවේ තරම් මං අමාරු නෑ ගේම් එක. ලේසි කියන්නත් බෑ බං. කියන්න බෑනේ අන්තිම පාර කෑවොත්. මේ නෙනෝ ටුන්ටු එනෝ. ඒ දුවපන්. මාට සිරි ගසුක් කඩා වැටුණා. තව දෙකක් හොයාගන්න තියෙන. වැඩේ ගොඩ එතකොට. හරි එළම. ඊ මින් අත ළඟ ඉස්සරහ මතුවුණා. ඒ දුවපන්. ඒ ගෑ. හරි හරි. එකක් කෑවා ඉතින් මොනවා කරන්නද? කරුමේ තමයි. මොනවා කරන්නද යාළුවනේ එකක් කෑවා. එහෙමයි කියලා අපි සැලෙනවද? පිස්සුද බං කීයටවත් නෑ. සැලෙන්නෙම නෑ. මේ ටුන්ටුව පස්සෙන් එළවනවා. මම ඒක නිසා පොඩ්ඩක් දුවන්න ඉතින්. චුන් චුන් ගගා කොහේ එනවද මන්ද? එපා මෙන්න හිර වුණා. දුවලා හිටන් ඔක්කොම වල්. ආ ඉස්සරහ පිළිමයක් තියෙනවා ඒක අහුලා ගමු. දෙකක් තියෙනවා. හරි දෙන්න ඉතින් ගැම්මක් තමයි. එහෙනම් කොල්ලෝ අදට වැඩ ඉවරයි. එහෙනම් කොල්ලෝ අපි ගියා.